ඔබත් අන්තර්ජාලයෙන් මුදල් උපයන්න කැමතිද? මෙච්චර කල් කරපු කිසිම දෙයක් හරි ගියේ නැද්ද? එහෙනම් මේ අවස්ථාව ඔබට. නීත්‍යානුකූලව අන්තර්ජාලයෙන් ලොව සුපිරිම තාක්ෂණය භාවිත කරමින් මුදල් උපයන්න ඔබට තිබෙන IT කුමන හෝ දක්ෂතාවයකින් ලංකාවේ ප්‍රථම වතාවට මුදල් උපයන ක්‍රම මුදල් උපයන්න තියෙන අවස්ථාවන් පිළිබඳ දැනගන්න දැන්ම වෙබ්සයිට් එකට ලොග් වෙන්න. අපි ඔබට අන්තර්ජාලයෙන් රැකියා කරන්නේ කොහොමද? මොන වගේ රැකියාද තියෙන්නේ? රැකියා දෙන වෙබ් අඩවි වල වැඩ කරන්නේ කොහොමද? මොන වගේ වැඩද තියෙන්නේ? මේ හැමදේම අපේ කෝස් එකෙන් ඔබට කියලා දෙනවා. ඒ විතරක් නෙවෙයි අන්තර්ජාල බැංක් ගිණුමක් හදාගන්නේ කොහොමද කියලාත් අපි ඔබට කියලා දෙනවා. ඒ වගේම ලංකාවෙත් මුළු ලෝකෙමත් පිළිගත්ත ෆ්‍රීලාන්සර්, ෆයිවර්, Google AdSense, affiliate marketing, YouTube online marketing වගේ දේවල් ගැනත් අපි ඔබට මේ කෝස් එකෙන් කියලා දෙනවා. ඒ වගේම අපි ඔබට ෆ්‍රීලාන්සර් වෙබ්සයිට් එකේ වැඩ කරන්න ග්‍රැෆික් ඩිසයින්, ලෝගෝ ඩිසයින්, ඇනිමේෂන් පුහුණුව ලබා දෙනවා. ඒ සඳහා ග්‍රැෆික් ඩිසයිනින්, ලෝගෝ ඩිසයිනින් සොෆ්ට්වෙයාර්ස් අපි ඔබට නොමිලේම ලබා දෙනවා. ඔබත් අන්තර්ජාලය හරහා මුදල් ලිපීමට ඇති අවස්ථා ක්‍රම පිළිබඳව දැනගන්න වෙබ්සයිට් එක හරහා අපගේ ඔන්ලයින් මනි මේකින් කෝස් එකට එකතු වෙන්න.